අදාපි මයි බර්ත්ඩේ සෙග්මන්ට් එකට සම්බන්ධ කරගත්තේ වෙනස්ම විදිහේ කන්සෙප්ට් එකකට කරපු බර්ත්ඩේ ෂූට් එකක්. ඉතින් ඒ බර්ත්ඩේ ෂූට් එකේ හිමිකාරිය අදාපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. අපි මුලින්ම දැනගන්න කැමති ඕගන විස්තර ටිකක්. Hi, මම ශෂි. මම ඉන්නේ කොස්ගම. මම ගොඩක්ම කරන බ්‍රයිඩල් ෂූට්. ඔයාගේ පවුල විස්තර ගැනත් අපි කතා කරමු. මගේ පවුලේ ඉන්නේ අම්මයි තාත්තයි මලීලා දෙන්නයි නංගි. අපි එතකොට ඔයාගේ පාසල් කාලය ගැනත් මතක් කරමු. මම පාසල් ගියේ කොස්ගම සුමේදට. පාසල් කාලේ සතුටින් ගෙවුණා. ඉතින් අපි දැනගන්න කැමති මේ ඔයාගේ කීවෙනි බර්ත්ඩේ එකද? මේ මගේ 20 වෙනි බර්ත්ඩේ එක. දැන් අපි කතා කරමු ඔයාගේ මේ බර්ත්ඩේ ෂූට් එකේ කන්සෙප්ට් එක කොහමද ඔයා තෝරගත්තේ? ඒ වගේම මේ බර්ත්ඩේ ෂූට් එක වුණේ කොහොමද කියලා. මම ඩෙකොරේෂන් විදියට යොදාගත්තේ ෆ්ලවර්ස්. මම ඒජ් එක පෙන්වන්න කරන්න ඒජ් බැලුන් යූස් කරා. ඉතින් ඒ විදිහට තමයි. ඒ වගේම අපි දැනගන්න කැමති මේකප් හෙයාර් ස්ටයිල් නිර්මාණය කරගත්තේ කොහොමද කියලා. මගේ බියුටිෂන් තමයි මේකප් හෙයාර් ස්ටයිල් අයිඩියා එක දුන්නේ. එයා තමයි ගොඩක් හෙල්ප් කරේ. ඒ වගේම කොස්ටියුම් ඩිසයින් කරගත්තේ කොහොමද? කොස්ටියුම් ස්පොන්සර් කරේ අර්සින් බ්‍රයිඩල් ඩ්‍රෙස් මහරගම. මේ බර්ත්ඩේ දවස වලට අමතක නොවන සිදුවීමක් තියෙනවද? මගේ බර්ත්ඩේ එක අමතක නොවන සිදුවීම ගෙදර අය දීපු සර්ප්‍රයිස් පාටි එක. ඉතින් අපි දැනගන්න කැමති මේ පාරවගේ බර්ත්ඩේ එකට හම්බුන විශේෂම තෑග මොකක්ද? ගිෆ්ට් නම් ගොඩක් හම්බුණා. මම ආසම් පර්ෆියුම් එකක් හම්බුණා ගුඩ් ගර්ල්. ඒක තමයි මම මට හම්බෙච්ච විශේෂම gift එක. ඉතින් අපි දැනගන්න කැමති මෙන්න මේ ප්‍රශ්නේ. සාමාන්‍යයෙන් දැන් ෆොටෝ ෂූට් කරන එක විශේෂයෙන්ම බර්ත්ඩේ ෂූට් කරන එක ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවනේ. මේ ට්‍රෙන්ඩ් එක ගැන ඔයා කොහොමද දකින්නේ? බර්ත්ඩේ එකට බර්ත්ඩේ ෂූට් එකක් කරන එක හොඳයි. මොකද ඒක අපි මතක් සටහනක් විදිහට තියාගන්න පුළුවන්. ඒක ඇත්තටම හොඳයි බර්ත්ඩේ ෂූට් එකක් කරන එක. ඕනම ෆොටෝ ෂූට් එකකට හොඳ නරක දෙවිදිහටම කමෙන්ට්ස් එනවනේ. එතකොට මම දැනගන්න කැමති ඔයාගේ ෆොටෝ ෂූට් එකකට මොන වගේ කමෙන්ට්ස්ද ආවේ? නරක කමෙන්ට්ස් ආවනම් ඔයයි නරක කමෙන්ට්ස් යටතේ ඔයා කොහොමද ඒකට මූණ දුන්නේ? මගේ බර්ත්ඩේ ෂූට් එකේ නරක කමෙන්ට්ස් නම් ආවේ නැහැ. හොඳ කමෙන්ට්ස් තමයි ආවේ. ඉතින් අපි දැනගන්න කැමති මේ ෂූට් එක ඔය ලස්සන ෂූට් එකක් මේ පාර කරලා තිබ්බා. ඊළඟ පාර ඔය මොන වගේ බර්ත්ඩේ ෂූට් එකක් කරන්නද ලෑස්ති වෙලා ඉන්නේ? ඊළඟ පාර බර්ත්ඩේ ෂූට් එක ගැන තාම අයිඩියා එකක් නැහැ. තව ටික දවසක් ගියාට පස්සේ හිතලා බලන්න ඕනේ. ඔය මයි බර්ත්ඩේ සෙග්මන්ට් එක ගැන මොකද හිතන්නේ? ඇත්තටම හොඳ සෙග්මන්ට් එකක්. අපේ මතකයක් විදිහට තියාගන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් අද අපේ මයි බර්ත්ඩේ සෙග්මන්ට් එකට ආවේ වෙනස්ම විදිහේ කන්සෙප්ට් එකක් යටතේ කරපු ෆොටෝ ෂූට් එක හිමිකාරියක් අය ශෂි. ඉතින් ශෂි අපි ඔයාලට සුබ පතනවා ආගේ බර්ත්ඩේ එකට වගේම ඉදිරි වැඩ කටයුතු වලට. Thank you channel C.